මම නායකයාගෙන් පටන් ගන්නම්. නායකයාගේ කතාව අනුව මම අහන්න කැමති ඔබතුමාගෙන්. නීති එපාද? නීති ඕනේද? ලොව සිටින උතුම්ම සත්‍යය මිනිසාවේ. නමුත් නීති නොමැති වූ කල ලොව සිටින තිරිසන්ම සත්‍යය. කාලකන්ණි අදම කෲර මිනිසයා. දෙවණියයි තුන්වණියයි යෝජක නායකයෙක් කතා කරන්නේ නැහැ ආදරණීය යුදුනේ සමස්තය කියන වචනයත් එක්ක නියෝමණය කියන වචනෙත් එක්ක එල්ලීලා ඉන්නවා. දෘතපශවය කියනවා බෑ නෑ ඇයි කොහමද? සමස්තයක් ලෙස ප්‍රතිපලාත්මක වෙන්නේ නැත්ටි ඇයි? මෙන්න මේකයි. සියල්ල අවසానයි. මං අහන්නේ අපි තාමත් යන්නේ. මිත්‍රෝනි යෝජක පෙලේ හතර වෙන්න කියන හරි අපූරු කතාවක්. අපි තාමත් වැරදි කියලා මම ඔහුගේ කතාවෙන් පටන් ගන්න මිත්‍රෝනි. නෑ ආදරණීය යුතුනේ සරලවම අපි මේ විවාදය ඇතුලේ ලෝරි නෝබල්ගේ ප්‍රකාශය ගැන කතා කරා. ලෝරි නෝබල්ගේ ප්‍රකාශය ඇතුලේ දේශපාලනේ මේ කියන නියාමනය කරාට පස්සේ සල්ලි ටික හංගන්න පටන් ගන්නවා. ඩාක් මනී ටික එන්න පටන් ගන්නවා කිව්වා. ඒවට දෙන්න උත්තර හතර දෙනාට නෑ ආදරණීය යුතුනේ. ඊළඟට ප්‍රයිවසි එකට ප්‍රශ්න වෙනවා කිව්වා. හතර දෙනෙක් කතා කළා. ඒවට දෙන්න උත්තර නෑ. හිතාදර බුද්ධිමතුනේ දැන් මේ විවාදය ඇතුලේ ප්‍රතිయోජකත්වයේ වළක්ව ගන්නෙම මෙන්න මේ ප්‍රතිయోජක කතාව ඇතුලේ නායකතුමා පටන් ගත්තේ මොකද්ද? විරාට් කොහලි පිට්ටනියට ඇවිල්ලා අන්තිම බෝලට හතරක්. The news reporter. ඇත්තම කියනවා ශ්‍රී ලංකාවේ මෙතරම් ව්‍යාපාර විදිහට නියාමණය කරනවා කියලා කියන්නේ ඇත්තම ඒක ප්‍රශ්න කොටා තියනවා ඒකට. මුලින්ම අපි කියනවා නම් අපිට මෙතරම් විදිහට නියාමණය කරනකොට අපිට සමහර දේවල් ඒක නියාමණය කරන්න බැහැ. ඒකෙන් කරට බැහැ ඒකට. උදාහරණයක් ගත්තාම ඍජු මුදල් කියන්නේ කියන එකෙන් අපිට කවදාවත් හොයන්න බැහැ කියලා කවුද දුන්නේ කාට දුන්නේ කියලා ඒක ප්‍රැක්ටිකල් එකක් නැහැ. එතකොට එහෙම කියලා හොයවම අපි සමහර කට්ටිය ලංකාවේ ප්‍රශ්නේ තියෙනවා ප්‍රයිවසි ප්‍රශ්නේ තියෙනවා ඒක. ලංකාව ඉන්න කට්ටිය ඉන්න බැරි වෙනවා ඒක. තවන්ගේ පොත්වල කියලා ඔක්කොම හොයනවා. සෝෂල් මීඩියා එකේ මේක කරන්න ගන්නවා. ඊට පස්සේ බෝඩ් එකේ ටේක් කරන්න ගන්නවා. කාටද මොනවද කරන්න කියලා. ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒකත් එක්ක අපි ගන්න පුළුවන් නීති විරෝධී මත්පැන් බැඳීම. ඒක යා ධාරණාවක් කිව්වා. අපිට ඒක කවදාවත් ඒක අපිට මනින්න බෑ ඒක. හේතුව අපිට දැක්කේ ගියවුනේ කලකවුනේ එහෙම වුණා කොළඹ. මම හිතන්නේ ගිය සතියේත් එහෙම වුණා. මෙතන ඒක අපිට කාටද මොකද කරන්න බෑ ඒක. ඇත්තටම ට්‍රැක් කරන්නත් බෑ ඒක වෙන. මේ අනිත් එක නාටකවල වල ඩිස්කවුන්ට් දෙනවා ඇඩ්වර්ටයිස්මන්ට් වලට. ඇත්තටම කියනවා නම් අපි ඒවට අපිට කවදා ට්‍රැක් කරන්න බෑ. සමහරාලට ඒගොල්ලන්ට ඡන්ද කිට්ට වෙනකොට ඒක අඩු වෙන්න පුළුවන්. නැත්නම් ඒක වැඩි වෙන්න පුළුවන්. නැත්නම් ඒගොල්ලන්ට කොන්දේසි අරහා හෝ නිකම් මේගොල්ලන්ට මාකටිං කරන ඒගොල්ලන් නිකම් සලසා දෙන්න පුළුවන්. ඒව කවදා ට්‍රැක් කරන්න පුළුවන් විදිහක් නෙමෙයි ඒක. ඒ හරහා අපිට පේනවා පළවෙනි කරුණෙන්ම කැම්පේන් ෆයිනන්ස් මොනිටරින් කියන්නේ ලංකාවේ ඇතුලේ ප්‍රතිඵලදායකක් නෙමෙයි කියලා අපිට. ඒකත් එක්ක තව මම ලංකාවේ එහා ඩූට ගිහිල්ලා කියන්නම් මොකද වෙන්නේ කියලා. ලොරිනෝබල් කියලා ඇමරිකන් එකෙක්නේ එයා සීනියර් ඩිරෙක්ටර් ඔෆ් කැම්පේන් මැනේජ්මන්ට් ඉන් USA. ඒකේ සභාපතිතුමා කියනවා ද ගේම් දැට්ස් බීන් ප්ලේඩ් දැට් නවු ඉට්ස් හයිඩ් ද ඩෝනර්. ඒ කියන්නේ හම්බෙන සල්ලි ඩෝනර්ස් ලගේ හම්බෙන සල්ලි ටික ඒගොල්ලෝ හයිඩ් පොලිටිෂන්ස්ලා හයිඩ් කරනවා කියලා. හේතුව ඒගොල්ලන් කැම්පේන් ෆයිනන්ස් එකට රෙගුලේෂන්ස් දාලා තියෙනවා. ඒගොල්ලන්ට ඕන විදිහට ඒගොල්ලෝ වියදම් කරන්න බෑවා. ඒකට තමයි ඒක මුලින්ම බලපන්නේ ඒගොල්ලෝ. ඒ හින්දා රෙගුලේෂන් හින්දා ඒගොල්ලෝ හංගන පටන් ගන්නවා. ඒකට ඇමරිකාවලි මේ දවස්වල කියන ඒගොල්ලෝ ඩාර්ක් මනි එක ඇමරිකා යූස් කරනවා කියලා. ඒක මොස්ට්ලි ඒක භාවිතා කරන්නේ ඒගොල්ලෝ ඩාර්ක් වෙබ් හරහා ඒක. ඒක ක්‍රිප්ටෝ හරහා යූස් කරනවා ඒගොල්ලෝ බොහෝ වෙලාවට ඒක. ඒ දේවල් අපිට කොහොමද ට්‍රැක් කරන්නේ ඒක? ඒක ප්‍රයිවසිටි එකක් ඕලට් එකක් ඒක. කවදාවත් ඒක යූස් කරන්න බෑ. ට්‍රැක් කරන්න බෑ ඒක. අඩිව ගන්න හැක් කරන්නත් බෑ ඒක. දවසින් දවස මිනිත්තු මිනිත්තු ඒක අප්ඩේට් වෙලා තමයි ඒක යන්නේ. ඒක කවදාවත් ට්‍රැක් කරන්න විදිය පුළුවන් නෙමෙයි ඒක. අනිත කරුණටික මම පැහැදිලි කරන්නම්. මෙතිවරණ ව්‍යාපාරයේ වියදම් කළමනාය කරන්න ඕන නම් ඒක රජයෙන් සහයෝගයක් ඕනේ. උදාහරණයක් ගත්තාම USA, Russia, ඉන්දියාව වගේ රටවල් වල ගාමන් තමයි ඒගොල්ලන්ට වියදම් කරලා ඒකට ඒගොල්ලන් මෙතිවර නියාමණය කිරීමට ඒගොල්ලන් සලස්වා දෙන්නේ. ලංකාවේ එහෙම දෙයක් වෙන්නේ කොහොමද? ලංකාවේ ඔක්කොම ඉන්නේ අපිට හිතාගන්න බෑ. ඒගොල්ලන්ගේ වත්තම් කොහොමද? ඒවා සමහර දේවල් ලංකාවේ තියෙනවා, එළියේ තියෙනවා ඒක. ඒ හින්දා ලංකාවේ රජයෙන් ඒකට කවදාවත් ඉඩ දෙන්නේ නැහැ මේ දේවල් කරගෙන යන්න. අනිත් එක අපිට මීඩියා කැම්පේන් ඩිසයින් එක ගන්න පුළුවන්. බොහෝ වෙලාවට ඒක අපිට ට්‍රැක් කරන්න බෑ. උදාහරණයක් අපිට ගන්න පුළුවන් 2014 පස්සේ වෙච්ච දේ ලංකාවේ. ඒක ප්‍රෙසිඩන්ට් ඉලෙක්ෂන් එකට කැම්පේන් එකක් කොහොමද උනේ කියලා. කියනවනම් පොලිටිකල් එකේ තියරි එකක් තියෙනවා. කාලෙන් කාලට ඒක කතාව පටන් ගන්නවා. ඒක සතියක් වෙන්න පුළුවන්, මාසයක් වෙන්න පුළුවන්, සති දෙකක් වෙන්න පුළුවන්, අවුරුද්දක් වෙන්න පුළුවන්. දැන් අර පාස්කු ප්‍රහාරය වගේ අවුරුද්දෙන් අවුරුද්දට යන්න පුළුවන් ඒක. ඒ වගේ එකක් තමයි මෙතන වෙන්නේ. ඒක කොහොමද අපි ට්‍රැක් කරන්නේ මේ දේවල්?
අනිත් එක අපේ මීඩියා එකේ පොසිටිව් ඇන්ඩ් නෙගටිව් එක කැම්පේන් ෆයිනන්ස් මොනිටරින් ශ්‍රී ලංකාව තුල ප්‍රතිඵලදායක නොවේ කියලා මම මගේ ප්‍රතිවාදය අවසන් කරනවා. සභාවෙන් අවසරයි. හරි සරලව මම විවාදයට පටන් ගන්නම්. විරුද්ධ පක්ෂයේ කියනවා බෑ නෑ ඇයි කොහොමද? මම සරල ප්‍රශ්නයක් අහන්නම්. ඔයගොල්ලෝ 130 ගැන කිව්වේ. ඒ කියන්නේ 130යි විරුද්ධ පක්ෂේ නායකයා කිව්ව 130යි 170 කතාව. 130 කරලා දිනන ලංකාවේ 170 කරන්න බෑ. ඒ කියන්නේ මොිට කරන්න බෑ කියලා දිනනවා. ඉතින් ඇයි අපි 130 පුළුවන් එක මොිට කරන්න නැත්තේ? නියාමනය කරන්න නැත්තේ ඇයි? සරලව මම කිව්වොත් ඔයාලට ශ්‍රී ලංකාවේ ඉතිහාසයේ වාගේම ලංකාවට මේක ලංකා සමස්තයක් වශයෙන් ලංකාවට මේක ගැලපෙන්නේ නැහැ කියලා. එතකොට මම අහනවා 1946 ලංකා පාර්ලිමේන්තු මැතිවරණ ආඥා පනත මගින් මේක නියාමනය කරලා තියෙනවා. ඒකට හොඳම උදාහරණ දෙකක් කියනවා. එකක් 1956 මහමැතිවරණයේ වැලිමඩ ආසනයේ ජයග්‍රහණය කළ අපේක්ෂකයෙක්. නමුත් ඌ තමන්ගේ වත්කම් බැරකම් ප්‍රකාශ ඉදිරිපත් කළේ නැහැ කියලා ඔහුගේ අපේක්ෂකත්වය නැති වුණා. ඒ වගේම මහනුවර දිස්ත්‍රික්කයේ තවත් එක්තරා අපේක්ෂකයෙක් ඔවුන්ගේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ දෙමළ බසින් පරිවර්තනය කිරීමට අදාළ රුපියල් 25 මුදල තමන්ගේ මැතිවරණ කටයුතු වලට ඒ කියන්නේ ඒ ගණන් වලට දැම්මේ නැහැ කියලා ඔහුගේ අපේක්ෂකත්වය නැති වුණා. මේ දේ ඔක්කොම උනේ ලංකාවේ ඉතිහාසයේ. ඒ කියන්නේ අපිට බෑ කියලා දෙයක් නැහැ. අපේ රටේ මේක කරලා තියෙනවා. අනාගතයේදීත් මේක කරන්න පුළුවන් මැතිවරණ මුල්‍ය නියාමනය කියන දේ. අනිත් කාරණාව තමයි ලංකාවේ මැතිවරණයක් කිව්වම මැතිවරණේ කළු කුහරයක් කියන්න පුළුවන් නිර්වචනය කරන්න පුළුවන් ලංකාවේ මැතිවරණය. මැතිවරණ වලට වියදම් කරන මුදල මැතිවරණ ප්‍රචාරණ ක්‍රියා නිරීක්ෂණ මධ්‍යස්ථානයේ 2019 පාර්ලිමේන්තු 2019 ජනාධිපතිවරණය සහ පහ මැතිවරණයේ දෙකේම නිරීක්ෂණය කළා. ඒකේ පාර්ලිමේන්තු මැතිවරණයේ ජනාධිපතිවරණයේදී සමස්තයක් වශයෙන් මිලියන 3796ක් වියදම් කරලා තියෙනවා අපේක්ෂකයන් 35 දෙනා. එහි විශේෂතම කාරණාව තමයි අපේක්ෂක ප්‍රධාන අපේක්ෂකයන් 3 දෙනා වියදම් කරලා තියෙන මුළු මුදල රුපියල් මිලියන 3722. ඉතුරු අපේක්ෂකයන් 32 දෙනාම සමස්තයක් වශයෙන් වියදම් කරලා තියෙන්නේ මිලියන 64. ඔතනින්ම පේනවා සමබිමක් තියෙනවද නැද්ද කියලා. සල්ලි තියෙන කට්ටිය වියදම් කරනවා, සල්ලි නැති කට්ටිය කඩවහන් ඉන්නවා. ඒගොල්ලන්ට මුකුත් නැහැ. ඒ 30 දෙනා වියදම් කරලා තියෙන්නේ 32 දෙනා වියදම් කරලා තියෙන්නේ මිලියන 64. සමබිමක් නැහැ ඔතන. ජනාධිපතිවරණයේදී. ඒ වගේම මහමැතිවරණයේදී ඔවුන් වියදම් කරලා තියෙන සමස්ත මුදල පාර්ලිමේන්තු ජනාධිපතිවරණ මහමැතිවරණයේදී මිලියන 3601ක්. ඒ වගේම මේ මුදල 130ක් පමණයි. මේ කළු කුහරේ 170ක් තියෙනවා නිරීක්ෂණය කරන්න බෑ. මොනිට කරන්න බැරි මුදල්. ඊට අද අනිත් කාරණාව තමයි ලංකාවේ මැතිවරණයේ සමබිමක් නැහැ. අනිත් එක මාධ්‍ය. ලංකාවේ මාධ්‍ය මැතිවරණ කොමිසමෙන් මාධ්‍ය උපමාන නිකුත් කරනවා. හැම අවුරුද්දෙම 2019 2020 මැතිවරණ වලට මාධ්‍ය උපමාන හුදෙක් කොළ කෑලි වලට විතරයි මේ උපමාන සීමා වෙලා තියෙන්නේ. උපමානේ 11 වෙනි වගන්තිය තියෙනවා යම් අපේක්ෂකයෙකු ප්‍රවර්තනයේ අසිරින් හෝ වෙනත් අපේක්ෂකයෙකුට අගතියක් වන අයුරි යම් අපේක්ෂකයෙකු වෙත විශේෂ හා වාසිදායක සැලකිල්ලක් දක්වා ගුවන් විදුලියේ හෝ රූපවාහිනියේ ගුවන් කාලයේ හෝ ප්‍රවෘත්ති පත්‍රයේ ඉඩකඩ වෙන් කිරීම නොකළ යුතුය. ඔකල කවුරු හරි දැකලා තියෙනවා මේ වගේ ලංකාවේ මාධ්‍ය වැඩ කරනවා. ඒකට ප්‍රධානතම හේතුව තමයි X කියන අපේක්ෂකයා Y කියන channel එකට ඇඩ්වර්ටයිස් දුන්නේ නැත්නම් ප්‍රවෘත්තියෙන් ඕගේ කැලේ දාන්නේ නැහැ. එයාලට ප්‍රවෘත්ති ඉඩකඩ දෙන්නේ නැහැ. ඒගොල්ලෝ ඇඩ්වර්ටයිස් දුන්නේ නැත්නම් ඇඩ්වර්ටයිස් දෙන්න යාට සල්ලි තියෙනවා නම් දෙනවා, සල්ලි නැත්නම් දෙන්නේ නැහැ. ඒක ප්‍රශ්නයක් නෙමෙයි. නමුත් සමබිමක් එතන කොහෙද තියන්නේ? සල්ලි තියෙනක ඇඩ්වර්ටයිස් දෙනවා, සල්ලි නැති එක නිකන් ඉන්නවා. අනිත් ප්‍රශ්නේ තමයි අපේ විරුද්ධ පක්ෂයෙන් මතු කළා එක දෙයක් වෙන පුද්ගලයෙක් තුන්වෙනි පාර්ශ්වයෙන් මුදල් දෙන එක ප්‍රශ්නයක් නැහැ. මේක කොහොමද මොිට කරන්නේ කියලා. අපි හැමෝම දන්නවා අර්ජුන අලෝෂියස්ගේ ප්‍රශ්නය. අර්ජුන අලෝෂියස් ප්‍රසිද්ධියේ කිව්වා මම දේශපාලකයට මුදල් දුන්න කියලා. ඒ වගේම ප්‍රසිද්ධ දේශපාලකයන් දෙදෙනෙකු පිළිගත්තා තමන්ට මුදල් ලැබුණා, මෙන්න මෙහෙම ලැබුණා කියලා. මට තියෙන ප්‍රශ්නේ මෙතන ඒ පාර්ලිමේන්තු ඒ නියෝජිතයන් දෙදෙනා පාර්ලිමේන්තුවට ගියාට පස්සේ ඔවුන් වැඩ කරන්නේ මෙන්න මේ අර්ජුන අලෝෂියස්ටද නැත්නම් චන්දදීප චන්දදායකයන්ටද? චන්දය දින්න එක්කෙනෙක් චන්දදායකයා එක පරමාර්ථයෙන් ඔය නීති සම්පාදනය කරන තැනට එවනවා. මෙන්න මේ පුද්ගලයා මුදල් වියදම් කරනවා කාටද වගේ කියන්නේ? අපේ චන්දයිතියට තියෙන බලය ඔච්චරද? ඒ වගේම මම කැමැති මතු කරන තවත් කාරණාවක් මේ මම කලි කිව්වා වගේ කළු කුහරේ මේ ලංකාවේ මැතිවරණ කියන කළු කුහරේ ඇතුලේ මැතිවරණ මූල්‍ය නියාමනය කිරීම කියන්නේ කාලීන අවශ්‍යතාවයක්. තරුණ අපිට අවස්ථානේ අවස්ථා නැහැ කියනවා. නමුත් අවස්ථාවක් ඕනේ නම් මෙන්න මේ මැතිවරණ මූල්‍ය නියාමනය අනිවාර්ය කරන්න ඕනේ ලංකාවේ. ස්තුතියි. අවසරයි ආදරණීය වියතුනේ. තෙවනම තවටත් ප්‍රතියෝජක ප්‍රස්තුතය සභාගර්භය තුළ ස්ථාපිත කිරීමට ආදරණීය වියතුනේ මේ විවාදය පටන් ගත්ත වෙලාව ඉඳන්ම දෙවණියේ තුන්වෙනියේ යෝජක නායකයෙක් කතා කරන්නේ නැහැ ආදරණීය වියතුනේ. සමස්තය කියන වචනයත් එක්ක නියෝමණය කියන වචනෙත් එක්ක එල්ලිලා ඉන්නවා. හැබැයි ආදරණීය වියතුනේ මෙතන සමස්තය කියන වචනේ තියෙනවා අන්‍ය සමස්තය ඇතුළට සමාජ ආර්ථික දේශපාලන සංස්කෘතික අධ්‍යාපන කියන මේ සෑම එකක්ම එකතු වුණාට පස්සේ මෙන්න මේ ටික ආවරණය වෙන්න මැතිවරණ ව්‍යාපාර වියදම් නියෝමණය දුවේ නැත්තම් කොහොමද මේක සමස්තයක් විදියට ප්‍රතිඵලදායකය කියන තැනට ගේන්නේ ආදරණීය මිතුරේ? සර්ව
ආර්ථික ප්‍රශ්න වන්න එහෙම්මම තියෙද්දී තරුණ සේවාව යුක්තිය 133 වෙද්දී විරකියා 8.9 වෙද්දී ආදාය විෂමතාවයක් ඇති වෙද්දී දරිද්‍රතාවයක් ඇති වෙද්දී කොටින්ම කියනවා නම් අද වෙනකොට ලංකාවේ දුගීවමේ විෂම චක්‍රය ක්‍රියාත්මක වෙද්දී මෙන්න මේ කියන්නව සමාජීය ප්‍රශ්න වන්න එහෙම්මම තියෙද්දී ආදරණීය විදුනේ පාසල් යන්න ඕනේ හැබැයි පාසල් නොයන පිරිස් 107.9 වෙද්දී අධ්‍යාපනය වෙනුවෙන් දලජාතික නිෂ්පාදනයේ 100%කට වඩා අඩු ප්‍රමාණයක් වෙන් කරද්දී මෙන්න මේ අධ්‍යාපන ප්‍රශ්න ටිකත් ලංකාවේ තියෙද්දී කොහොමද ආදරණීය ව්‍යුත්නේ කියන්නේ මේ සමාජ දේශපාලන ආර්ථික කියනව සෑම පැතිකඩක්ම සමස්තයතුල ක්‍රියාත්මක වෙද්දී මේ ටික ආවරණය වෙන්න හැකියාවක් මැතිවරණ ව්‍යාපාර වියදම් ක්‍රියාවලිය තුළ නැත්තම් මේක සමස්තයක් විදියට ලංකාව ඇතුලේ ප්‍රතිඵලදායක කියන්නේ ආදරණීය ව්‍යුත්නේ දෙවැන්නේ හරි අපූර්වට කියනවා මැතිවරණ ව්‍යාපාර වියදම් නියාමන ක්‍රියාවලිය ලංකාවට අවශ්‍යයිලු. හැබැයි ආදරණීය මිත්‍රේ අපි මෙතනදී කොහෙදත් කියන්නේ මැතිවරණ ව්‍යාපාර වියදම් ක්‍රියාවලිය අවශ්‍යද නැද්ද කියන එක මේ අද කතිකාවත. මේක ප්‍රතිඵල දායකද නැද්ද කියන එක ආදරණීය මිත්‍රේ ඔන්නෝකයි අද කතිකාවත. අපි කොහෙවත් අපි මේ විවාදෙ ගෙනියන්න බලාපොරොත්තු වෙන්නේ මැතිවරණ ව්‍යාපාර වියදම් නියාමනය කියන සංකල්පය ගැන. මේක න්‍යායාත්මක සංකල්පයක් විදිහට හරි ආදරණීය මිත්‍රේ. හැබැයි මේක ප්‍රායෝගික තලයට ගෙනල්ලා ක්‍රියාත්මක කරනකොට මේක ලංකාවගේ රටක් ඇතුළත මේක ප්‍රතිඵල දායකද නැද්ද කියන එක තමයි ප්‍රශ්නේ ආදරණීය මිත්‍රේ. 1947 ඉඳන් අද වෙනකම් මැතිවරණ 74ක් ලංකාවේ තිබුණා. හැබැයි ආදරණීය මිත්‍රේ මැතිවරණ ක්‍රියාවලිය තුළ අවංකව කටයුතු කරන කිසිදු දේශපාලන පක්ෂයක් හිටියේ නැහැ. මේ රටේ ජනතාවට මැතිවරණ ක්‍රියාවලිය තුළ මැතිවරණ සාක්ෂරතාවය හරි හොඳට තියෙනවා. හැබැයි ආදරණීය මිත්‍රේ දේශපාලන සාක්ෂරතාවය ඇත්ත නැහැ. මෙන්න මේ දේශපාලන සංස්කෘතිය ඇති ඉතාමත් පහළ තත්ත්වයක තියෙන ලංකාවගේ රටක් තුළ මැතිවරණ ව්‍යාපාර වියදම් නියාමනය කියන සංකල්පය ප්‍රායෝගික තලයට ගෙන එන එක ප්‍රතිඵල දායක ආදරණීය මිත්‍රේ හරි ආදරණීය මිත්‍රේ මැතිවරණ ව්‍යාපාර වියදම් නියාමනය කරන්න ඕනේ කියලා මෙතුමල්ලට කියනවා හරි අපිත් කියනවා හැබැයි පොඩ්ඩක් බලන්න නියාමනය කරන්න නිශ්චිත ක්‍රමවේදයක් ලංකාව තුළ තියෙනවද කියලා නිශ්චිත ගණනය කරන්න නිශ්චිත මිනුම් දඩු ටිකක් තියෙනවද කියලා කාරණේ ද්‍රව කාරණේ තෘප්ත කරන්න ආදරණීය මිත්‍රේ මැතිවරණ ප්‍රචණ්ඩ ප්‍රිය අනිරීක්ෂණ මධ්‍යස්ථානයේ 2020 මැතිවරණ අපේක්ෂකයන් පිළිබඳ වියදම් වලින් අනාවරණය කරනවා ආදරණීය මිත්‍රේ අනාවරණය කරන්න පුළුවන් වියදම 130යි කියලා හැබැයි 170 අනාවරණය කරන්න බැරිලු අන්න එතනම තෘප්ත වෙන ආදරණීය මිත්‍රේ සංගුණ වියද ප්‍රමාණයක් දෙනවා එතකොට කොහොමද සමස්තයක් විදියට ලංකාව ඇතුලේ මේක නියෝමණය කළා ප්‍රතිඵලදායක තත්ත්වයකට ගෙන එන්නේ ට්‍රාන්ස්පරන්ස් ඉන්ටර්නැෂනල් ආයතනය කියනවා ආදරණීය මිත්‍රේ තුන්වන පාර්ශ්වය මැතිවරණ ව්‍යාපාරයකට මුදල් ටික වියදම් කළොත් ඒක නියෝමණය කරන්න ඒක ගණනය කරන එක ප්‍රතිඵලදායක නැහැ ඒ වගේම විදේශ අරමුදල් ටික ලංකාවට ඇවිල්ලා මැතිවරණ ඉලක්ක කළා වියදම් කරයි කියලා ඒව ගණනය කරන්න නිශ්චිත මිනුම් දඩු ටික ලංකාවෙ ඇත්ත නැහැ එතකොට කොහොමද කියන්නේ ශ්‍රී ලංකාව ඇතුලේ මැතිවරණ ව්‍යාපාර වියදම් නියෝමණය කිරීම සමස්තයක් විදියට ප්‍රතිඵලදායකයි කියලා ආදරණීය වියතුනේ දේශපාලන පක්ෂ ටිකට දේශපාලන අපේක්ෂකයන්ට විදේශ අරමුදල් වලින් මැතිවරණ ඉලක්ක කරගෙන ලැබෙන ප්‍රතිඵලදායක වේද නොවේද මෙන්න අර්බුදය මම නායකයාගෙන් පටන් ගන්නම් නායකයාගේ කතාව අනුව මම අහන්න කැමතියි ඔබතුමාගෙන් නීති එපාද නීති ඕනේද ලොව සිටින උතුම්ම සත්‍යය මිනිසාවේ නමුත් නීති නොමැති වූ කල ලොව සිටින තිරිසන්ම සත්‍යය කාලකන්ණි අදව ක්‍රූර මිනිසයා ඒ තමයි ඇරිස්ටෝටල්ගේ නිර්වචනය නීති අනවශ්‍ය දැන අන්න ඒකයි වෙන්නේ එහෙනම් නියාමනයක් අනවශ්‍යද මෙන්න මේකයි පළවෙනි ප්‍රශ්නය නායකයාගේ කතාවට ඊළඟට සමාජ සම්මුතියේ පූර්ව යුගයේ අපි දන්නවා මිනිසා ක්‍රූර අදමයි කියලා තෝමස් හොබ්ස් කිව්වා අන්න ඒ තැනට තමයි ගමන් කරන්න ඕනේ මේ කට්ටිය මේ කියන විදිහට අනිත් කාරණේ තමයි අධිකාරියක් විසින් නියාමනය කරන නියෝගයක් කියලා නිර්වචනය කරා නියාමනය කියන්නේ අන්න ඒකයි කියලා නමුත් මැතිවරණ වියදම් නියාමනය කිරීම කාරණා තුනයි පක්ෂ අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදයක් අවශ්‍යයි අංක 1ට ඊළඟට සිවිල් සමාජ ක්‍රියාකාරීත්වයක් අවශ්‍යයි තුන්වෙනියට නීති සම්පාදනයක් අවශ්‍යයි මෙන්න මේකයි නියාමනය නමුත් අධිකාරියක් විසින් නියාමනය කරන නියෝගය කියන එක මැතිවරණ නියාමනයට නිර්වචනය කරන්න බෑ සහෝදරයා අන්න ඒ කාරණයට එන්න ඕනේ අපි අධිකාරියක් විසින් නියාමනය කිරීමට පක්ෂ අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදී හෝ සිවිල් සමාජ ක්‍රියාකාරීත්වය මේ අපි අද එකතු වෙලා ඉන්නේ මේ රේණුකා හෝටලය ඇතුලේ මේ තමයි සිවිල් සමාජ ක්‍රියාකාරීත්වය මේකෙන් තමයි අපි හදන්න යන්නේ ශ්‍රී ලංකාවේ මැතිවරණ වියදම් නියාමනය කිරීම ගැන සිවිල් සමාජයේ ප්‍රශ්නයක් තියෙනවා කියන එක මෙන්න මෙතන තමයි ප්‍රතිඵලයක් තියනවද නැද්ද කියන එක අපිට අවසානයේ නිගමනය කරන්න පුළුවන් දේශපාලන මූල්‍යකරණය කියන සාර්ග කුලකයේ ඇතුළේ තමයි මේ සියල්ල තියෙන්නේ දේශපාලන මූල්‍යකරණය ඇතුළේ අපිට තියෙනවා රාජ්‍ය දේපල අවභාවිතය ඡන්ද මිලදී ගැනීම මැතිවරණ ක්‍රියාවලියේ
ක්‍රියාකාරකම් සඳහා මුදල් එකතු කිරීම යම් යම් කටයුතු සඳහා ක්‍රියාත්මක කිරීමේදී ඊට අදාළ වියදම් සඳහා තෙවන පාර්ශවයක් සම්බන්ධ වීම මෙන්න මේ සියල්ල රෙගියුලේට් කරන්න ඕනේ කියන එක අපි කියන්නේ මේක ප්‍රතිඵලාත්මක වෙන්නේ නැත්නම් ඇයි ශ්‍රී ලංකාවේ තුලේ මෙන්න මේකයි කාරණේ ඔබතුමාලා කියනවන්නේ කර විසඳුමක් විදිහට මොකද්ද ආර්ථික දේශපාලන සමාජ සංස්කෘතික කියලා ලංකාවේ ප්‍රශ්න ගොඩක් තියෙනවා කියලා එහා පැත්තේ තෙවන්නියගෙන් මෙන්න මේ වගේ අදහසක් ආවා සමාජ ප්‍රශ්න ගොඩක් කිව්වා විරකියාව කිව්වා දූෂණය කිව්වා ළමා අපචාර එක එක දේවල් කිව්වා ඔබතුමියගේ දරුවාට තවත් අවුරුදු 20කින් මේ ප්‍රශ්නේ මේ විදිහට කතා කරන්න ඉතුරු වෙයි 77 වසරක දේශපාලන අසමත්කමේ ප්‍රකාශනය තමයි අපි මේ ජීවත් වෙන්නේ අද ඒක තමයි මැතිවරණ වියදම් නියාමනයක් නොකිරීම ඇතුලේ සල්ලි තියෙන මිනිහට සමබිමක් නිර්මාණය වෙන්නේ නැහැ එතන අන්න ඒකේ 74 වසරක අසමත්කම තමයි අපි මේ භුක්ති විඳින්නේ අද මේ විදිහට නියාමනයක් සිද්ධ නොවුනොත් අනාගතයේ මේ විදිහටම සිද්ධ වෙ ශ්‍රී ලංකාවට මේ අපේ රටට මගේ මාතෘභූමියට අන්න ඒක නවත්තන්න තමයි මේ විදිහට මාතෘකාවක් දීලා ප්‍රතිඵලයක් වෙයිද නොවේද කියලා අහන්නේ වාගේ ප්‍රතිඵලයක් වෙනවා සහෝදරයා ශ්‍රී ලංකාව හොඳ තැනකට ගෙනියන්න නම් සංවර්ධනය වෙමින් පවතින රටක් මේ සංවර්ධනයේ ගුණ රටක් කරන්න කියලා අපි හැමෝම කතා කරනවා අන්න එතෙන්ට ගෙනියන්න නම් ඒ තමයි ප්‍රතිඵලය අපේ ශ්‍රී ලංකාවේ අපි බලාපොරොත්තු වෙන හිණි අපේ අන්න එතෙන්ට යන්න නම් මුලින් පටන් ගන්න ඕනේ මැතිවරණ වියදම් නියාමනය කරලා එතනින් තොරව අරක්කු කාර්යයට සිගරට් කාර්යයට ගංජා කාර්යයට පාතාලි හැමෝටම මේ පාර්ලිමේන්තුවට එන්න තැනක් හදා දෙනවා නම් මැතිවරණ වියදම් නියාමනය නොකිරීම ඇතුලේ ඒක ඩාක් වේ බරහද එහා පැත්තේ වුණ දෙවන කතිකයන් ඩාක් වේ මේක නියාමනය කරන්න බෑ කතන්දර ගොරක් නමුත් ඒවට ඉඩ දුන්නොත් මේක තමත් මේ විදිහටම ආගාධයට යයි එහෙනම් අපේ දරුවන්ටත් මේ තත්ත්වෙ මෙහෙම වෙයි මේක ලංකාවට අලුත් නෑ අපි දන්නවා අපේ තුන්වෙනියා කිව්වා 1946 ශ්‍රී ලංකාවේ පාර්ලිමේන්තුවේ සිම්බේසදා නීතියක් සම්පාදනය කරලා තිබුණා. නමුත් අද වෙන විට මේ තත්ත්වේ ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒ කාලේ පාර්ලිමේන්තුවේ හිටපු මන්ත්‍රීවරු දෙදෙනෙකුට තමන්ගේ ආසනය අහිමි වුණා. නමුත් අද වෙද්දී ඒ තත්ත්වේ ක්‍රියාත්මක වෙන්නේ නැහැ. නමුත් මේ සඳහා ලංකාවේ දැනට ක්‍රියාත්මක වෙන නීති දෙකක් තියෙනවා 1907 පාංක 1000 වත්කම් පෙරකම් ප්‍රකාශ කිරීමේ පනත. ඒ වගේම තමයි ඒ පනත ප්‍රකාරව අපිට 2016 අංක 12 අතර තොරතුරු දැනගෙන අයිතිවාසිකම් පනත යටතේ තොරතුරු ගන්න පුළුවන්. නමුත් මෙහිදී නීතිය ක්‍රියාත්මක කරන දඬුවම් හිමි කරලා දෙන්න පුළුවන් තත්ත්වයක් තියද වත්කම් බැරකම් ප්‍රකාශ කිරීම සම්බන්ධයෙන් මේ තියෙන්නේ ට්‍රාන්ස්පරන්සි ඉන්ටර්නැෂනල් ආයතන විසින් නිකුත් කරපු ඒගොල්ලන්ගේ රිපෝට් එක මේකේ ශ්‍රී ලංකාවේ පාර්ලිමේන්තුවේ දෙකක දැනට අවුරුදු 10ක නියෝජිතයෝ කී දෙනයි තමන්ගේ වත්කම් බැරකම් ප්‍රකාශ නිකුත් කරලා තියෙන්නේ වර්තමාන පාර්ලිමේන්තුවේ ඉන්නේ එක නියෝජිතයයි වත්කම් බැරකම් නිකුත් කරලා තියෙන්නේ එහෙනම් ශ්‍රී ලංකාවේ මැතිවරණ වියදම් නියාමනය සමස්තයක් ලෙස ප්‍රතිඵලාත්මක වෙන්නේ නැත්ටි ඇයි මෙන්න මේකයි සියල්ල අවසానයි මං අහන්නේ අපි තාමත් යරදි මිත්‍රෝනි යෝජක පෙළේ හතර වෙන්න කියන හරි අපූරු කතාවක් අපි තාමත් වැරදි කියලා මම ඔහුගේ කතාවෙන් පටන් ගන්න මිත්‍රෝනි මේමයි අද වෙද්දී වත්කම් බැරකම් ඒ වගේම මුදල් විසුද්ධීකරණය පිළිබඳව අපි කතා කරද්දී ඔවුන් පැහැදිලිවම කියනවා හතර වෙන්නගේ කතාවෙන් පැහැදිලිව සඳහන් කිරීමක් කරනවා අද වෙද්දී කිසිඳු දේශපාලඥයෝ බහුතරයකගේ ඒ වක්කම් බරකම් ප්‍රකාශය ලිදක්වන්නේ නැහැ කියලා. ඉතින් ඒක තමයි අපි පැහැදිලිව කියන්නේ අපේ ප්‍රතිయోజක පස්තුතිය තුළ අපි පැහැදිලිව සනාථ කරනවා ලංකාව වගේ තුන්වෙනි ලෝක රටක දේශපාලන මේ පරතරය තුළ මේක ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරන්න මේ තියෙන දේශපාලන ප්‍රවාහය තුළ ඉඩ දෙන්නේ නැහැ කියන එක අපි සාක්ෂි පිට සාක්ෂි හතර වෙන්නගේ ඒ කරුණ ඛණ්ඩනය කරලා මගේ කතාව මම ආරම්භ කරනවා. මිත්‍රවරුනි මගේ නායකයා හරි අපූරු පදනමක් දැම්මා මිත්‍රවරුනි මගේ දෙවන්නා මගේ කතාවේ ආරම්භය තුල හොඳ පදනමක් දැම් මිත්‍රුනි කොහොමද ශ්‍රී ලංකාවේ මැතිවරණ ව්‍යාපාර වියදම් නියාමනය සඳහා සමස්තයක් ලෙස ප්‍රතිඵලදායක නොවන්නේ කොහොමද කියන එක පිළිබඳව කරුණු පිට කරුණු සනාථ කළා මිත්‍රුනි කියන්නේ නැහැ මිත්‍රුනි නමුත් යෝජක පිළේ නායකයා කතාවේ නිර්වචනය මාතෘකාවේ නිර්වචනය සභාගත කරන්නේ නැතුව මාතෘකාව වටේ වුව මිත්‍රුනි යෝජක පිළේ නායකයා හරි අපූර්ව කතාවක් කියනවා පක්ෂ අභ්‍යන්තර දේශපාලනය ඒ වගේම තව මොනවද කියන්නේ විදේශීය ආධාර ඒ වගේම අනුග්‍රහක පෞතුගේ ආධාර මිත්‍රවරුනි අපි කියන්නේ ඒක තමයි අපි කියන්නේ අපිට අවශ්‍ය වන්නේ මේක අවශ්‍යද කියන පදනම නෙමෙයි කොහොමද මේක ප්‍රතිඵලදායක වෙන්නේ ලංකාවට කොහොමද මේක ප්‍රායෝගික වෙන්නේ මාතෘකාවේ ප්‍රායෝගිකත්වයේ ඉඳගෙන අපි මේ විවාදේ කතා කරමු කියන ඉල්ලීම මම විවෘතකයන්ගෙන් ඉල්ලනවා ඒ වගේම මම පැහැදිලි මතක් කරන්න කැමතියි පදනමේ නායකයා පැහැදිලිව සඳහන් කරනවා තීරණ ගැනීමේ ක්‍රියාවලියේ ගුණාත්මකභාවයේ ක්‍රියාවලියේ
මිත්‍රෝනි මේ මාතෘකාවේ පදනම හරියාකාරව තේරුම් ගත නැති නායකත්වය තුල දෙවෙන්න තෙවෙන්න හතරවෙන්න ඒ මාතෘකාව පටලවගත්ත කියන එක පැහැදිලිව අපිට කියන්න පුළුවන්. ඒ වගේම යෝජිතිලේ දෙවෙන්න කියන හරිය අපූරු කතාවක්. ඔව් කියන්නේ මොකද? නියෝජන ප්‍රජාතන්ත්‍රවාදය. මිත්‍ර වරුනි මේ නියෝජන ප්‍රජාතන්ත්‍රවාදය. ඒ වගේම මුදල් නියාමනය. මිත්‍රෝනි අපි කියන්නේ මොකද්ද? සමස්තයක් විදියට කොහොමද මේක ප්‍රතිපාදක වෙන්නේ මේක ප්‍රායෝගික වෙන්නේ මේක ලංකාවට ප්‍රායෝගික වෙන්නේ කොහොමද කියන එක අපිට පිට රටවල් එක්ක නෙමෙයි අපි ලංකාවට සාපේක්ෂව කොහොමද මේක අවශ්‍යද නැද්ද කියන නෙමෙයි අපේ මාතෘකාව අපි කොහොමද මේ 74ක ඉතිහාස ගමන තුල මේක කොහොමද ප්‍රායෝගික සමස්ත ඛණ්ඩනේ ක්‍රියාත්මක වෙන්නේ මේ වෙද්දි ක්‍රියාත්මක වෙලා තියනවාද අන්නේ ඒකයි අපේ මේ මාතෘකාව තුල අපි ඌණ පූර්ණේ කරන්න ඕනේ කියන එක පිළිබඳව මම පැහැදිලි මතක් කරන්න ඕනේ ඒ වගේම යෝජක පිළේ තියෙනවා කියන හරියක් පුරු කතාවක් 130ක මොනිටරින් එක තියෙනවලු ඒකම ඇතුළු නියාමනය කරන්න මොන මොන බහුබුත කතාවද මිතුරුනේ කියන්නේ 130ක මොනිටරින් එක නෙමෙයි මෙතන අවශ්‍ය වන්නේ 170ක් හැංගිලා තියෙන පක්ෂ දේශපාලන අභ්‍යන්තරය තුල 170 කියනක හංගලා තියෙන මිතුරුනි ඕක තමයි ප්‍රශ්නේ අපි කොහොමද මේක ප්‍රතිපදායක ගන්නෙ සමස්තය කියන කොටස අපි කොහොමද ප්‍රතිපදායක කියන එක කියන්නේ මිතුරුනි අපිට තියෙන ප්‍රශ්නේ ඒක තමයි 130 නෙවෙයි ඕනේ අපිට ඕනේ 170 170 කොහොමද අපි සමණය කරන්නේ මිත්‍රෝනි මාතෘකාව ඛණ්ඩනය කළා මාතෘකාව තුල නැවේ බොන් ජීවත් වෙන කියන එක පැහැදිලි මතක් කරන්නේ ඒ වගේම ජනාධිපතිවරණයට රුපියල් මිලියන 3832යි ඒ වගේම අනෙක් පක්ෂ වලට මිලියන 64යි මොකද මිත්‍රෝනි මේ කියන්නේ මිත්‍රෝනි අපි කියන්නේ හැමෝටම පොදු සම විවාහ අවශ්‍යයි නමුත් ඒ සම විවාහ හදන්න නම් මේ කියන්නා වූ මැතිවරණ ව්‍යාපාර වියදම් නියාමනය සඳහා නව නීති කියන එක නෙමෙයි අවශ්‍ය ඒ නියාමනය සඳහා අවශ්‍ය මේ තීර නීති ටික අපි සම්පාදනය කරනවා නමුත් ඒක ලංකාව තුල ප්‍රායෝගිකන්නේ වෙන්නේ නැහැ කියන එක පැහැදිලිව මතක් කරගන්න එසේනම් ප්‍රතිවෝජක ප්‍රස්තුතය සම්මතයට පත් කරමින් ශ්‍රී ලංකාවේ මැතිවරණ ව්‍යාපාර වියදම් නියාමනය සමස්තයක් ලෙස හුදු ප්‍රායෝගික තලයකට ගේන්න බැහැ ප්‍රතිපලදායක නොවේ කියන එක ප්‍රතිවෝජක ප්‍රස්තුකේ සමාත කරමින් මම නියඩර ස්තුතියි ප්‍රේක්ෂකාගාරයේ බලාගෙන ඉන්නවා අවසන් මහා තරගේ මාලිංග පන්දු අත ඇතිව එහා පැත්තෙන් විරාත් කෝලි පිත්තා ඇතිව අවසන් පන්දු වාරයට ලකුණු 30ක් අවශ්‍යයි මාලිංග පන්දුව යවනවා පළවෙනි පන්දුව නිලකුණු පන්දුවක් තවත් පන්දු හතරක් යවනවා ඒ පන්දු හතරම මාලිංග නිලකුණු පන්දු විදියට යවනවා අවසාන පන්දුව මේ පන්දු වාරේ මේ වෙනකම් විරාත් කෝලි එක ලකුණක්වත් ගහලා නැහැ අවසාන පන්දුවේ ඉස්සරහට පැනලා ගහපු කවර් ඩ්‍රයිව් එක හතරේ සීමාවට යද්දි විරාත් කෝලි ලකුණු හතරක් රැස් කරගන්න දැන් පිට්ටනිය මැද්දට ඇවිල්ලා විරාත් කෝලි කිව්වොත් එහෙම මම ගහපු ලකුණු හතර මේ මැච් එකේ සමස්තයක් විදියට ප්‍රතිබලදායකයි කියලා ප්‍රේක්ෂකාගාරේ ඉන්න කට්ටිය විරාත් කෝලිට කොතනින් hina වේද ආදරණීය මිතුරේ එතන තමයි මේ විවාදෙ තියෙන්නේ දැන් මේ විවාදය තුලේ පැහැදිලි ප්‍රශ්නයක් තියෙනවා වෙන මුකුත් නෙමෙයි ප්‍රශ්නේ හතර දෙනාගෙන් එක්කෙනෙක්ටවත් මාතෘකාව තේරෙන්නේ නැති එක එන්නකො මාතෘකාව හරියට කියලා දෙන්න ශ්‍රී ලංකාවේ මැතිවරණ ව්‍යාපාර වියදම් නියාමනය කිරීම සමස්තයක් විදියට ප්‍රතිබලදායකද කියනවා දැන් ආදරණීය මිතුරේ මෙහෙම කතාවක් තියෙනවා දැන් මොකක් හරි දෙයක් කළා මං ක්‍රිකට් මැච් එකක් ගහලා ඒ ක්‍රිකට් මැච් එක ප්‍රතිබලදායකද කියලා අහනවා එහෙනම් ඒකේ ප්‍රතිඵලය තියෙන්න ඕනේ ප්‍රතිපලයේ පෙන්වන්න ඕනේ හතර දිනාගේ කතා හතරෙන් මෙතන කළොත් මෙහෙම වෙයි අතන කළොත් අරම වෙයි කියලා අනියමාර්ථ අසම්භාව්‍ය ඉඳලා කතා කළා මිසක් ප්‍රතිපල බින්දුවේ කොතනද ආදරණීය මිතුරේ අපි ප්‍රශ්න කළා කොහොම සමාජ නිරූපණය කොහොම ප්‍රතිපල දැන් මෙච්චර කාලයකට නියාමනය කරනවා කියලා උත්සාහ කරනවා සිවිල් සංවිධාන ක්‍රියාත්මක වෙනවා ඊළඟට 74 කලින් නීති තිබ්බා හැබැයි කොහෙද ප්‍රතිපලදායකත්ව වෙලා තියෙන්නේ ආදරණීය මිතුරේ අපි ප්‍රශ්න කළා හතර දිනාගෙන් එක්කෙනෙක්වත් ඒවට උත්තර දෙන්නේ නැහැ ඔය පිටිපස්සේ වාඩි වෙලා ඉන්න අයියලා අක්කලා දන්නවා මේ හතර දෙනා මේ විවාදය ඇතුළේම කරේ මැතිවරණ ව්‍යාපාර වියදම් නියාමනය අවශ්‍යද නැද්ද කියලා කතා කළා ඇත්තනේ විවාදේ පටන් ගනිද්දී අපි කියලා පටන් ගත්තේ ඇත්ත නියාමනය අවශ්‍ය ඒකටනේ අපි මේ හැමෝම රැස් වෙලා ඉන්නේ දැන් අපි අහන්නේ නියාමනය අවශ්‍යද නැද්ද නෙවෙයි ඒ නියාමනය ලංකාව ඇතුලේ සමස්තයක් විදියට ප්‍රතිඵලදායකද එහෙනම් මේගොල්ලෝ කරුණු කියන්නේ කොහොමද ආර්ථික අංශයට මෙන්න ප්‍රතිඵල ආ සමාජීය අංශයට මෙන්න ප්‍රතිඵල ආ අධ්‍යාපන අංශයට මෙන්න ප්‍රතිඵල ආ දේශපාලන අංශයට මෙන්න ප්‍රතිඵල කතා හතරෙන් එකකවත් ප්‍රතිඵල වෙන්නේ නැහැ ආදරණීය මිතුරේ ප්‍රතිඵලදායකත්වය ලෙෆ්ට් ඊළඟට ආදරණීය මිතුනේ හතරවෙනියා තමයි නායකතුමාගේ කතාවට ටොක් කරින්නේ හතරවෙනියා කතාව පටන් ගන්නේ කොහොමද 74 වසරක දූෂිත දේශපාලනේ
නායකතුමා කතාව කියන්නේ කොහොමද 77 කලින් නියාමනය කළා ඒ එතකොට සුඛිත මුදිත දේශපාලනය ලංකාව ඇතුලේ තිබ්බා 77 කලින් දැන් මෙතුමාගේ සුඛිත මුදිත දේශපාලනය හතරවෙනියට ඇති 74 වසරක දූෂිත දේශපාලනය හතරවෙනිය විවාදේ විකුණු ආදරණීය විතුරේ සරල සිංහලෙන් කිව්වොත් එතනින් එහාට ගිහිල්ලා හතරවෙනිය විවාදේ තුලේ අහනවා නීති ඕනිද නීතිය පාද නීති ඕනි කරුමිය අනුද්දිමතුනේ හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මොකද්ද ඒ නීති ටික ගලවලා පස්සේ ප්‍රායෝගික තලයේ ඔක නියාමනය කරන්න පුළුවන්ද අපි ප්‍රශ්න කරද්දී මේ මැතිවරණ සඳහා වියදම් කරන්නේ අපේක්ෂකයෝ විතරද කියලා ඒවට දෙන්න උත්තර මේගොල්ලන්ට නෑ ඇමරිකාවේ රුසියාවේ නියාමනය හරි හරි සිද්ධ කරන්නේ ඒ රජයන් විසින් මිනිස්සුන්ට සල්ලි දීලා අපේක්ෂකයන්ට සල්ලි දීලා කියද්දී එහෙම දෙන්න ලංකාවේ සල්ලි රෝගියද්දී ඒවට දෙන්න ප්‍රතිඵල දායකද කියලා එතන තමයි මෙතුමාලට අවතුගුනේ මතකද නායකතුමා පදනම් කතාව කියද්දී පූර්වාංගයයි අපරාංගයයි එකතු කරලා පෙන්නන්නම් කියලා මගේ අරලා කොලේ වහලා ගියා හතරවෙනියට යද්දී පෙන්වෙන්නේ නැහැ මොනවාද ප්‍රතිඵල පෙන්වෙන්නේ නැහැ සමාජ නිරූපණය කොතනද පෙන්වෙන්නේ නැහැ අවශ්‍යද නැද්ද කියන එක තැන ඉඳලා කතා කළා හැබැයි අවශ්‍යතාවයක් ගැන නෙමෙයි මේ විවාදය අහන්නේ ප්‍රායෝගික තලයේ ඉඳලා ඔක ප්‍රතිඵල දායකද කියලා ලංකාව ඇතුලේ ක්‍රියාත්මක වෙන ගජමිතුරු දේශපාලනය ඇතුලේ X කියන අපේක්ෂකයාට Y කියන කෙනා වියදම් කරද්දී එක්ස්පර්ට් ඇක්කල් ඉවර වෙලා X ව නියාමනය කළාට Y තාම වියදම් කරනවා Y ව නියාමනය කරන්න තියෙන යාන්ත්‍රණය මොකද්ද කියලා ඇහුවා ඒ යාන්ත්‍රණය ගේන්නේ කොහොමද ඇහුවා ඒවට දෙන්න මෙතුමල්ලට උත්තර නැහැ ආදරණීය මිතුනේ ඊළඟට ප්‍රතිඵලයක් තියෙනවද නැද්ද කියලා අහනවා හතරවෙනියා ඕනේ නැහැ ප්‍රතිඵලයක් තියෙනවද නැද්ද කියලා අහන්නේ ඒකට විනිශ්චය මණ්ඩලය ඉන්නවා ප්‍රතිඵලයක් තියෙනවද නැද්ද නෙවෙයි තියෙන ප්‍රතිඵල ටික හතරවෙනියා විවාද කරලා පෙන්නන්න ඕනේ ඒවට උත්තර නැහැ ආදරණීය මිතුනේ සරලවම අපි මේ විවාදය ඇතුලේ ලෝරි නෝබල්ගේ ප්‍රකාශය ගැන කතා කරා ලෝරි නෝබල්ගේ ප්‍රකාශය ඇතුලේ දේශපාලනේ මේ කියන නියාමනය කරාට පස්සේ සල්ලි ටික හංගන්න පටන් ගන්නවා ඩාක් මනී ටික එන්න පටන් ගන්නවා කිව්වා ඒවට දෙන්න උත්තර හතර දෙනාට නෑ ආදරණීය මිතුනේ ඊළඟට ප්‍රයිවසි එකට ප්‍රශ්න වෙනවා කිව්වා හතර දෙනෙක් කතා කළා ඒවට දෙන්න උත්තර නෑ දේශපාලන සාක්ෂරතාවය ගැන කතා කළා හිනා වෙවි හිටිය හතර දෙනා මං හිතුවා ඒකටවත් උත්තර දෙයි කියලා ඒවට දෙන්නත් උත්තර නෑ ආදරණීය මිතුනේ ඊළඟට මුදල් විසුද්ධීකරණය ගැන කතා කරද්දී වත්කම් බැරකම් ගැන කතා කරද්දී ඒවට දෙන්න උත්තර නෑ සරලවම විවාදේ අන්තිම අවසාන වශයෙන් කියන්නේ මේ විවාදය තුලේ අපිට කතා කරන්න තිබ්බේ මේ කියන නියාමනය අවශ්‍යද නැද්ද නෙමෙයි හතර දිනක් අපිත් අත්උස්සල පිළිගන්න අවශ්‍යයි. හැබැයි ප්‍රායෝගික තලයේ මේ නියාමනය ප්‍රතිඵලදායකද නැද්ද කියලා අපිට කතා කරන්න තිබෙනවා. දැන් නායකතුමා නැගිටලා සමස්තයට ප්‍රතිඵලදායක වෙන්නේ කොහොමද කියලා එකින් එකට පෙන්වන්න ඕනේ. හැබැයි ආදරණීය මිතුරනි, පිළිතුරු කතා කරුණු කියනට ලකුණු නැහැ. බොහොම ස්තුතියි. හිතාදර බුද්ධිමතුනේ, දැන් මේ විවාදය ඇතුලේ ප්‍රතියෝජකත්වයේ වළක්ව ගන්නෙම මෙන්න මේ ප්‍රතියෝජක කතාව ඇතුලේ. නායකතුමා පටන් ගත්තෙ මොකද්ද? විරාට් කොහලි පිට්ටනියට ඇවිල්ලා අන්තිම බෝලේට හතරක් ගහලා කිව්වනම් ප්‍රතිඵලදායකත්ම කියලා ඌවට පස්සේ ඒක ප්‍රතිඵලේ පොළ කිව්වා. අනිත් පැත්තෙන් බලන්නකො මාලිංග නිලකණු පන්ද පහක් කැවලා තියෙනවා. ඒතකොට මාලිංග කෑ කරලා කියනවා තමන්ගේ කාර්යභාරය තමන්ගේ පැත්තෙ මේ ප්‍රතිඵලදායකත්ද නැත්ද කියලා ඇතුලේ. එතකොට ආදිමෙන්නේ ඒක සමස්තය ප්‍රතිඵලදායකද ප්‍රතිඵලදායක නැත්ද? ඒක ප්‍රතිඵලදායකයි එක පැත්තක් විතර කරගෙන කොලේ වහලා ගහන්නන්න එපා ඊට පස්සේ මෙතුමල්ල කිව්ව ලොකුම තර්කේ තමයි විවාද ඇතුලේ අවශ්‍යයි ඔව් අපිත් පිළිගන්නවා මෙතිවර ව්‍යාපාර නියාමනය අවශ්‍යයි කියලා හැබැයි යෝග ප්‍රායෝගික තලයේ ක්‍රියාත්මක කරන්න බෑ කියලා ආදරණීය ප්‍රේක්ෂකාගාරණී මෙතුමල්ල විවාද ඇතුලේ කරේ සම්පූර්ණ වංචාව ඔබතුමල්ලට නංගිලා මල්ලියා ඉන්නවා කියලා ඇති මම විශ්වාස කරනවා ලංකාවේ උදාහරණ කර පැහැදිලි කරලා දෙන්නම් ලංකාවේ කාන්තා අපයෝජනය ගත්තට පස්සේ ආදරණීය විදිහේ දිස්ත්‍රික් මට්ටමේ ඉතාම සුළු ප්‍රමාණයක් විතරයි රාජ්‍යයට එහෙම නැත්නම් අදාළ අංශවලට නිරූපණය වෙන්නේ ගම් ඇතුලේ තමන්ගේ පවුලේ කට්ටියකින් දූෂණය වෙනවා පාසල තුල ගුරුවරයෙක්ගේ ළමයා දූෂණය වෙනවා හැබැයි එහෙම කියලා ඕව ටික හොයන්න බෑ කියලා හොයන්න නැතුව හිටියොත් ආදරේ වියතුනේ අද මේ වෙද්දි අනාගතයට යද්දි දවස් ගානක් ඕක වෙනවා මැතිවරණ ව්‍යාපාර නියාමනය ප්‍රායෝගික තලේ කරන්න බෑ කියන ඉඳලා ඒක කරන්න නැති තැන කර නොකර හිටියා කියලා ආදරේ වියතුනේ විවාදය තුල කරුණක් ඔප්පු කරන්න බෑ කරන්න බැරි එක කරා
ගියාට පස්සේ ඒක ප්‍රතිඵලදායකද නැද්ද කියලා විවාදය ඇතුලේ අහන්නේ. එතකොට අදිරිමෙතුනේ මෙතුමල්ලගේ තර්කය ඇතුලේ ප්‍රායෝගික තලයක කරන්නේ නැහැ කියන තැන ඉඳලා අර කාන්තාවන් ටික තවදුරටත් දූෂණය වෙන්න ඉඩ දෙන්න පුළුවන්ද? එතකොට මං අහන්නේ අදිරිමෙතුනේ ඒක එහෙම දුන්නාට පස්සේ ඒකෙන් ඇතිවෙනා වූ නරක අර කිව්වා වූ ව්‍යාප් අර කිව්වා ආකාරයට අපචාර ටික නියාමණය කරලා ඒක වළක්ව ගන්න පියවර ගත්තට පස්සේ ඒකෙන් ලැබෙන හොඳත් එක්ක ගැලුවට පස්සේ සමස්තය හොඳද නරකද සමස්තය හොඳයි ආදිරිය තුනේ ඊට පස්සේ විවාදය තුළ තුන්වෙනා තමයි ලොකුම කතාව කරේ මොකද්ද කිව්වේ ආර්ථික ප්‍රශ්න තියෙනවා කිව්වා දරිද්‍රතාවයේ තියෙනවා කිව්වා ගොඩක් කිව්වා ආදිරිය තුනේ පැහැදිලිව විවාදය පටන් ගත්ත අවස්ථාව ඉඳලා කිව්වා මේ වෙනකන් ලංකාවේ තුලේ පිළිගන්න පුළුවන් මැතිවරණ ව්‍යාපාර නියාමන නැක් නැ ඒකම නිසා තමයි ඔය කිව්ව තීරණ ගැනීමේ ක්‍රියාවලියට හරි පුද්ගලයන් පත්න වීමට ඊට පස්සත්තා ලැබිලා නැත්තේ ඒකේ ප්‍රතිඵලයක් විදියට තමයි මෙතුමියේ කියන කරුණු වෙලා තියෙන්නේ එතකොට ඔබතුමල්ලගේ ප්‍රශ්නයක් අහන්නම් තව දුරටත් මේ වෙලාවේ මැතිවරණ ව්‍යාපාර නියාමනය කියනකට අදාළ නෛතික විධි විධානය ගැනලා අභ්‍යන්තර දේශපාලන පක්ෂ ප්‍රජාතන්ත්‍රවාදී අධිකරලා නිරීක්ෂණ කණ්ඩායමේ නියාමනය ලක්කලා ඔය කිව්ව දේවල් කරේ නැත්තම් 2024 ඉපදි ජීවත් වෙලා හිටියොත් මෙතුමල්ල කරන විවාදය තුල කියයි ලංකාවේ තුල ඔය ප්‍රශ්න තියෙනවා කියලා. ඒ ප්‍රශ්නේ එහෙම නොවෙන්න තමයි අපි කියන්නේ මැතිවරණ ව්‍යාපාර නියාමනය ඕන කියලා. එතකොට ඒක තුල ලැබෙන ප්‍රතිඵලය මොකද්ද? මෙතුමියල්ල කිව්ව ප්‍රශ්න ටික 2024 අවුරුද්දේදී නැති වෙන එක. අහන්නේ සරල ප්‍රශ්නයක්. දැන් ප්‍රශ්න තියෙනවා 2024 දී ප්‍රශ්න නැති වෙන්න මැතිවරණ ව්‍යාපාර නියාමනය හේතුවක් වෙනවා. සමස්ත ප්‍රතිඵලදායකද ප්‍රතිඵලදායක නැද්ද? පැහැදිලිව ප්‍රතිඵලදායකයි ආදිරි විද්‍යුත්නේ. ඊට පස්සේ පෙන්නම ප්‍රතිඵල මොනවද කියලා අහුවා. නියෝජිත ප්‍රජාතන්ත්‍රවාදී ලාභයක් නැතින කියලා පෙන්නවුවා රට තුල මුදල් විසුද්ධිකරණය වැළැක්වෙන්න හේතුවක් වෙනවා කියලා පෙන්නවුවා ජනතා කැමැත්ත හරිතැනට මෙහෙයවෙනවා කියලා කිව්වා ජනතාවට බඩු මුට්ටු ගෙනල්ලා තියෙන තැන නැතුව ප්‍රතිපත්ති ප්‍රකාශය මත පදනම් වෙලා පමණක් ආදිරිය තුනේ ඡන්දය ලබා දෙන සංස්කෘතියක් ඇති කරනවා කියලා කිව්වා දැන් සමස්තය ප්‍රතිවලදායකද නැද්ද එතනිමුත් යහර බියට පස්සේ පෙන්නලා දුන්නා රාජ හතරවෙනිය පෙන්නලා දුන්නා රාජ්‍ය මුදල් අවභාවිතය වැළැක්වෙනවා කියලා සමස්තයක් ඉදිරිය ප්‍රතිවල දායකද ප්‍රතිඵල දායකයි ඔය විදිහට කරුණු ගණනාව විවාදය තුල ගෙන්නාට පස්සේ නායකතුමා පිළිතුරු කතා වැටිලා කියනවා ඉදිරියේ ප්‍රායෝගික තලයේ ක්‍රියාත්මක කරන්න බැරි නිසා මේක ප්‍රතිඵල දායකත්ව නැහැ කියලා ප්‍රායෝගික තලයේ ක්‍රියාත්මක කරන්න බැරි නම් මෙතුමල්ලට වගකීමක් තියෙනවා ප්‍රායෝගික තලයේ ක්‍රියාත්මක කරන්න පුළුවන් විකල්පය මොකක්ද කියලා විවාදය තුල කියන්නේ විකල්පයක් දෙන්න තුව ව්‍යාපාර වියදම් නියාමනය කියන එක කරන්න බෑ කියලා හිතියොත් ආදිරි වියතුනේ ඒකේ ආදිරි වියතුනේ වෙන්න ඕන අපිට තවදුරටත් වෙනවා අපි කරන්න ඕන මොකද්ද මේ ප්‍රශ්න ටික තියෙනවා මේ ප්‍රශ්න ටිකට ව්‍යාපාර වියදම් නියාමනය කරන්න පුළුවන් අවස්ථාවක් දෙන්න ඕන අවස්ථාවක් දුන්න නිසා තමයි ආදිරි වියතුනේ පකිස්තාන හිටපු අග්‍රාමාත්‍ය නවාබ් සරේ මේ කියන්නව වත්තම් ප්‍රකාශය එලිදරව් කරපු නැති නිසා ඉස්ලාමාබාද් අධිකරණයෙන් අවුරුදු 8කට ඔවුන්ගේ අකමැතිව හිරේට යන්නේ ඕක ලංකාවෙතල වෙන්න ඕන නැතිවරණ ව්‍යාපාරේ නෝනේ ඒක තුලි ලංකාවෙතල දේශපාලච්චෝ ඔය කිව්ව ආකාරයට අවඩ විදිහට කටයුතු කරන එක බලකලා තීරණ ගැනීමේ ක්‍රියාවලිය નિවර්ජ ක්‍රියාත්මක වෙනවා ඊට අනුරූපීව નિවර්ජ තීරණ මත බදන්නලා මෙතුමල්ල කිව්ව ආර්ථික සමාජ දේශපාලන කිව්ව ශ්‍රේෂ්ඨ નિවර්ජ විදියට ක්‍රියාත්මක වෙනවා මං අහන්නේ සරල ප්‍රශ්නයක් විවාදයන් දිවලාදී නැතිවරණ ව්‍යාපාර නියාමනය තුලින් රටේ ආර්ථික දේශපාලන කාරණාවලට નિවර්ජ තීරණ ගැනීමක් සිද්ධ වෙනවනම් සමස්තය ප්‍රතිඵලදායකද ප්‍රතිඵලදායක නැද්ද සමස්තය ප්‍රතිඵලදායකයි බොහොම ස්තුතියි The News Reporter වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය